සාදරයෙන් පිළිගන්නවා ඉස්සෙල් චමා ඇකඩමි YouTube channel එකෙන් තවත් brand new වගේම interesting video එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ GTA San Andreas game එකට night ride mod එක දාගන්න කොහොමද කියලා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු කොහොමද මේක කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් එන bell icon එක click කරන්න. එතකොට තමයි ඔයාලට මගේ වීඩියෝ එකක් දාපු ගමන් notification එක ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මේ mod එක download කරගන්න ඕනේ. ඉතින් ඔයාලා ඒකට ඔයාගේ කැමති web browser එකකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන search කරන්න night ride old school mod download කියලා. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන link එක click කරන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා download now කියලා බටන් එකක්. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා RAR ෆයිල් එක download කරන්න. ඉතින් ඔයාලා මේ විදිහට click කරාපුවම පස්සේ download කරගන්න පුළුවන්. ඉතින් මම දැන් download කරලා තියෙන හින්දා මම දැන් download කරන්න යන්නේ නැහැ. ඔයාලා download කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට download වලට ගියාපුවම පස්සේ මේ විදිහට ෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේක extract කරගන්න ඕනේ. ඊට ඔයාලා right click කරලා extract here option එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ විදිහට extract වෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඒ ෆයිල් එකට ගියාම පස්සේ මේ විදිහට exe ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක install කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන next click කරලා මෙතන next click කරලා මෙතන I agree කියන එක ටික් කරලා මෙතන next දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලගේ game එක තියෙන location එක select කරන්න වෙනවා. ඔයාලා මේ විදිහට ඔයාලගේ game එක තියෙන location එක select කරන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන next කියන එක click කරාපම පස්සේ මෙතන start කියලා බටන් එකක් එනවා. ඔයාලා මේක click කරන්න. හරි ඉතින් මේක ඊට පස්සේ install කරාපම පස්සේ මෙතන next කියන එක click කරලා මෙතනින් next කියන එක click කරන්න. හරි ඉතින් දැන් අපි මේ game එකට සාර්ථකව මේ mod එක දාගෙන ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් readme night ride old school කියලා. ඉතින් ඔයාලා මේ text file එක click කරලා හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මේ game එකේ මේ mod එකට අදාළ සේරම controls ටික මේකේ තියෙනවා. ඉතින් මම මේකෙන් controls කිහිපයක් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලා මම පෙන්නන්න නැති ඒවා මේකෙන් බලලා ඒවා try කරලා බලන්න. හරි ඉතින් එහෙනම් අපි යමු දැන් gameplay එකට. හරි ඉතින් ඔය විදිහට තමයි GTA San Andreas game එකට night ride mod එක දාගන්නේ. හරි ඉතින් අද වීඩියෝ එක කොහමද පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මම මේ වගේ San Andreas mod video ඉස්සරහටත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට මේ පිළිබඳව ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.